රේණුකා ඉතින් හුඟ කාලයකට පස්සේ ඔන්න අපි තවත් ඉංගුරුතේ එකක් අරගෙන ආවා මේ බොහොම කාලයකට පස්සේ තමයි මේ ඉංගුරුතේ එක අරන් ආවේ ඉතින් මොහන් දැන් කාලයක් කියන්නේ සෑහෙනම කාලයක් නේද ඔව් ඉතින් දැන් අද දවසේ අපි මොනවා ගිහද කතා කරන්නේ මේ වෙනකොට ඉංගුරුතේ කියන එක මම හිතන්නේ ඉතාමත්ම විකාශනයේ වීම ඒ පරිණාමයේ තත්ත්වය ඔබට හිතා ගන්න පුළුවන් ඉතාමත්ම ශීඝ්‍ර ජනාදරයකට පත්වෙච්ච හොඳ වියමන් ටීවී වැඩසටහන් පෙළක් ඔබට දැන් මුණ ගැහෙනවා අද දවසේ අපි කතා කරන්න යන්නේ මේ මේ තියෙන තත්ත්වයත් එක්ක කොහොමද ඔයගලන්ට ජවයක් ලබා දෙන්නේ කියන එක. ඒ නිසා අද දවසේ අපි නගිමු කන්දක්. කන්දක්. ඔව්. ඒ කියන්නේ මහන් මේ වෙලාවේ පුළුවන්නේ. මේ වෙලාවේ බැරි වුණත් හිතින් හරීම මේ කන්ද නම මොකද්ද ලෝකයේ උසම කන්ද? එවරස්ට්. එවරස්ට් කන්ද. එවරස්ට් කන්ද ලෝකයේ උසම කන්ද විදිහට තමයි දැනටමත් පිළිගැනෙන්නේ මේ මුහුදු මට්ටමින් මීටර 8848ක් උසයි. ඒ වගේම අවුරුදු මිලියන 60ක් පරණයි. හැම අවුරුද්දකම 0.25ක් අඟල් උස යනවා. එතකොට එවරස්ට් කන්ද නැගලා තියෙනව නේද ඔය කට්ටිය? කවුද මුලින්ම එවරස්ට් කන්ද ජයග්‍රහණය කරේ රේ? විශාල දැවැන්ත මෙහෙයුමක් ඒකට අවශ්‍ය කරන ශක්තිවන්ත බිය නැති එඩිතර මිනිසුන් අවශ්‍ය කරා. එහෙනම් මුළු එංගලන්තේ පුරාම ලෝකේ පුරාම ඉන්න එඩිතර මිනිසුන් 400ක් එකතු වෙලා එවරස්ට් කන්ද තරණය කරන්න ගියා. ඒකේ එක බුද්ධලෙක් විතර එඩ්මන්ඩ් හිලරි කියන්නේ. එවරස්ට් කන්ද තරණය මෙහෙයුමේදී 1953 මැයි මාසේ 29 වෙනිදා එඩ්මන්ඩ් හිලරි එවරස්ට් කන්ද උඩට යනකොට අර 400ක් මං කිව්වනේ මේ කණ්ඩායමට එකතු වුණා කියලා. එතනින් 300ක්ම සහය වෙන්න 100ක් තමයි කන්ද තරණය කරන්නට තිබුණු කට්ටිය. ඉතිරිලු 100නුත් එක්කෙනයි තමයි කන්ද මුලින්ම තරණය කරන්නේ එඩ්මන්ඩ් හිලරි විතරයි. ඒ හින්දා එඩ්මන්ඩ් හිලරි තරණය කිරීමම ඉතාම මං හිතන්නේ මානව ඉතිහාසයේ මානව පරිණාමයේ තවත් වැදගත් සම්දිස්ථානයක්. එවරස් කඳ මුදුන තරණය කිරීම අර මිනිසා සඳ තරණය කරගත්තා වගේම තවත් වැදගත්ම සිදුවීමක් බවට පත් වෙනවා. එතනින් පස්සේ එඩ්මන්ඩ් හිලරිගෙන් පස්සේ තව බොහෝ දෙනා අද වෙනතුරු එවරස් කඳ තරණය කළ තැන ලංකාවෙනුත් බොහෝ දෙනෙක් තරණය කළ තැන මේ වෙනකොට 5000ක් පමණ පිරිසක් එවරස් කඳ තරණය කළා තියෙනවා. එවරස් කඳ තරණය කරන එක මෙච්චර වැදගත් වෙන්නේ ඒකේ සාර්ථකත්වයේ තියෙන ප්‍රතිශතය 121යි. ඒ කියන්නේ 79ක් ආසාර්ථක වෙන්න පුළුවන්. ඔව්. ඒක මෙහිමයි මහණේ තියෙන්නේ. මේ කාර්යභාරයක් කරනකොට යම් දෙයක් කියන්නේ අසීරු වැඩක් නේ. එතනදි තින් අර ඒ කියන්නේ අපිට සම්මත වෙන දේවල් සහ සම්මත වෙන දේවල් කියලා තියෙන. ඒ අනුව තමයි මම හිතන්නේ ඔබ කොහොමද කියන්නේ? ඔව් අනිවාර්යයෙන්ම මොකද 79ක අසාර්ථක ප්‍රවේගයක් තියාගෙන අසාර්ථක ප්‍රතිශතයක් තියාගෙන කන්දක් නගින්න ඉදිරිතර බවක් තියෙන්නට ඕනේනේ. එඩ්මන්ඩ් හිලරිගෙන් පස්සේ ආපහු තව කවුද අපිට මතක හිතෙන විදියට මේ කන්ද නැන්නේ? මහානි ඇමරිකන් ජාතික මතකයේ එරික් වෙහිමෙය. එරික් වෙහිමෙය තමයි ඊට පස්සේ මේ කන්ද නගින්නේ. එරික් වෙහිමෙයගේ කඳු තරණය මම හිතන්නේ එඩ්මන්ඩ් හිලරිගෙන් පස්සේ අපිට දැනෙන්නේ ඇයි? ඒක මොහන් දැන් එයා කියන්නේ ඊට තර වගේම පිරිසක් එක්කනේ මේ වැඩේට යන්නේ නේද? එතකොට එඩ්මන්ඩ් හිලරි ඒ තරණයෙන් පසුව අපි මතකෙත් තියෙන එයාත් අර ලොකු පිරිසක් අතරින් යානි ඊළඟ ජයග්‍රහණයක් අත් කරගන්න. ඔව් ඒ වගේම එරික් වෙහිමියගේ මේ ජයග්‍රහණේ එවරස් කඳු තරණය තාමත් මුළු ලෝකෙනම් මතකිරෙන 2001 දී මේ මාසේ 25 වෙනිදා ඔහු කරන මේ තරණය දෑස් දෙක මන්ද පුද්ගලෙක් නිසා. දෑස් දෙක මන්ද පුද්ගලෙක් එවරස් කන්ද තරණය කරන්නේ කොහොමද? මොකද්ද ඔහුට තිබුණු දේවල්? ඇත්තටම මම නම් හිතන්නේ ඔහු කරන්නේ නැත්තේ කියන්නේ ඔහු ඔහුමම පරාජය කරන්නේ. දැන් දෑස නිපෙනුනා කියලා එයා ඒකින් එතනින් කියන්නේ අර තමන්ට හම්බෙන අභියෝගවලට
පිළිතුරු ලබා දෙමින් තමන්ට බැහැයි කියන පිටිපස්සදා දින සාධක ටික පැත්තකට දාලා තමන්ට පුළුවන් කියන සාධක ටික විතරක් හොයාගෙන තමන්ගේ අරමුණ කරා ගියා තමයි කෙනෙක් තමයි එහෙදි මෙහිමය අන්ධ පුද්ගලෙක් ඒ වගේ කන්දක් නගිනවා කියන්නේ ඇත්තටම ආශ්චර්යයක්. ඔව්. ඊට පස්සේ අවසානයේ අපිට හම්බ වෙනවා තව අපූර්ව පුද්ගලෙක්. ඒත් ඇමරිකන් ජාතික කුඩා දරුවෙක්. ඔව්. ජෝර්ඩන් රොමයිරෝ. ජෝර්ඩන් රොමයිරෝ අවුරුදු 9 තමයි තීරණය කරන්නේ මට කඳු නගින්න ආසයි කියලා. තාත්තා පුරුදු කරන කඳු නගින්න කොහොමද පුතාලා ආස දේවල් තාත්තලා දෙමව්පියෝ ලබා දෙනවා. එතකොට ජෝර්ඩන් රොමයිරෝ අවුරුදු 9 ඉඳලා තාත්තා මේ පුරුදු කරන කඳක් නගින්නේ කොහොමද ඒ තුල තියෙන අපහසුතාවයන් මොනවාද ඒ අපස්වාමෙන් ජයග්‍රහණය කරන්නේ කොහොමද අවසානයේදී ජෝර්ඩන් රොමයිරෝ අවුරුදු 13 දී එවරස්ට් කඳ තරණය කරනවා. එවරස්ට් කඳ තරණය කරන රාවාලම පුද්ගලයා එකම පුද්ගලයා මොකද එදයින් පස්සේ අපහු නීති රීති ටික වෙනස් කරන අවුරුදු 16 වෙනකන් කඳ තරණය කරන්න බැහැයි කියලා. ඒ නිසා අවුරුදු 16 වෙනකන් කරන්න බැහැ කියන හින්දා අවුරුදු 13 දී ජෝර්ඩන් රොමයිරෝ කරපු වීරක්‍රියාව ඉතිහාසගත වෙනවා. ඒ තමයි 2010 මැයි මාසේ 22 වෙනිදා රොමයිරෝ මේක කරන්නේ. මේ චරිත තුනම රේණුකා හරි අපූර්ව කතාවක් කියන අන්තිමට. ඔවුන් කි තුන්දෙනාම කියන එක කතාවක් තියෙනවා. අපි තරණය කරේ කන්දක් නෙමෙයි. අපි තරණය කරේ අපිවමයි. මම මේ කතාව කිව්වේ ලොකු හේතු ටිකක් අරගෙන. අද ගුරුතුමීකදී අපිට අවශ්‍ය කරේ ඇත්තටම කඳු තරණයක් කරන්නට නෙමෙයි. අපිට අවශ්‍ය කරේ සාර ධර්ම වලින් පිපිච්ච බ්‍රෑන්ඩික් සමාජිකෙක් විදිහට ඕනම අසීරු අවස්ථාවකදී කොහොමද මේ අසීරු අවස්ථාව ජයගන්නේ කොහොමද කියලා ඔබට කියන්න. ඉතින් මහා නේකෙදී මම දැන් විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ මේ වර්තමානයට ගත්තකින් අපි ওই කතාව දැන් මේ අපට අවශ්‍ය වෙලාම තියෙන්නේ අන්නෝයි. මොකද අපිව හොයාගෙන අපි අපිවම ජයග්‍රහණය කරන්න ඕනේ. අපි ඔබ ළඟ තියෙන සංගුණු දක්ෂතාවයන් සොයා ගන්න ඔබ ළඟ තියෙන දුර්වලතාවයන් වලට පිළියම් යොදා ගන්න අසීරු අවස්ථාවල කොහොමද නිවැරදි ඉලක්කයට යන්නේ තමන්ගේ අරමුණු වලට යන්නේ කොහොමද කියලා අපිට ජෝර්ඩන් රොමයිරෝ එරික් වෙහිමය සහ එඩ්මන්ඩ් හිලර් කියලා දුන්න අපි තරණය කරේ කන්දක් නෙමෙයි අපි තරණය කරේ අපිමයි කියන ඒ අදිෂ්ඨානයත් එක්ක සාර ධර්ම හතරකින් පිවිදිච්ච බ්‍රෑන්ඩික් සමාජිකෙක් විදිහට මනුසත්කාර වලින් පිබිදිලා මේ මුළු ලෝකෙටම සෙතක් සරසන ඒ වගේම පරිසරට ආදරය කරන ඔබ තවත් මොනවද ඔබට අඩු නේද? ඔව්. ඉතින් මේ පණිවිඩයත් එක්ක අද දවසේ ඉඟුරුත් ඒක අපි ඉවර කරනවා. රේණුකා අවසාන වශයෙන් ඉතින් ඔබ ජයග්‍රහණය කරන්නට මම හිතනවා හිතේ ශක්තියෙන් බෙන්ඩික්ස් අපි වෙනුවෙන් කටයුතු කරා. හොඳයි. එහෙනම් ඒ ජයග්‍රහණයේ හැඟීමත් එක්ක අද දවසේ අපි ඔබෙන් සමු ගන්නවා. අපි ගිහලා එන්න. ජය වේවා.